මේකත් හැබැයි මේ හඬපට සිද්ධියන්නේ සිද්ධියක්. හඬපට සිද්ධිය හැබැයි ලංකාවේ නෙමෙයි හොංකොං වල. හොංකොං වල ආයෙත් කරලියට ඇවිල්ලා තිනවා හඬපට කියන කතාව. ඉතින් මොකද දේ සිද්ධ වුනේ? blanket. Don't know. We cannot say blanket in English. We cannot have it. True. Carpet is on the floor. Feel free if you want. Lie on. චීනේ චෙන්දු කියන නගරේ ඉඳලා එනවා ගුවන් යානයක් හොංකොං වලට. මේ එනකොට මේ හිටපු මගියෙකුට අවශ්‍ය මේ බ්ලැන්කට් එක පොරවණයක් දෙනවා. ගුවන් සේවිකාවෙන්. හැබැයි මේ මගියාගේ තියෙන ඉංග්‍රීසි භාෂාව පිළිබඳව අපිට වගේ යම් ගැටලුවක් තියෙන නැති. ප්‍රවීණයෝ නැහැ. තමන්ගේ මව් භාෂාවත් හරියට උච්චාරණය කරගන්න අපහසු අවස්ථාවක් වුණා නම් අපි දකිනවා. ඉතින් ඒ වගේ යම් අපහසුතාවයකට පත් වෙච්ච මගියෙක් මේකට කාපට් කියන එක තමයි කියලා. බ්ලැන්කට් වෙනුවට කාපට් කියලා. මේක බොහොම උසුළු විසුරුවට ලක් කරලා තියෙනවා මේ ගුවන් සේවිකාව 3 දෙනෙක් ඒ වෙලාවේ යානේ හිටපු වැඩ කරමින්. අර කැබින් එක ඇතුලේදී සෙට් වුණාම වෙන්නේ නැති. නෑ මම හිතන්නේ මේක මේ කරලා තියෙන්නේ මගේ නතරේ තමයි. අප්පා. ඒ කියන්නේ ඒගොල්ලෝ මම හිතන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් තමයි ඒකත් මේක කරලා තියෙන්නේ නේ. ඉතින් මේක මේ අහලපාල හිටපු අනිත් එයාගේ එක්ක යාළු මගෙන් ටික මේක රෙකෝඩ් කරලා මේක මුදාහරලා තිබුණා. මේක මම හිතන්නේ ලක්ෂ 70කට වැඩිය බොහොම අඩු පැය ගානකදී බලලා තිබුණා සෝෂල් මීඩියා වල. සහ මම ඒකේ මේ දැක්කා මේක මේ ඒක චීන ජාතිකයින් සැලකුවේ උන්ගේ ජාතියට කරපු අගෞරවයක් විදියට. විශේෂයෙන් ඒගොල්ලෝ මේ ඉංග්‍රීසි භාෂාවත් එක්ක පොඩි ප්‍රශ්නකුත් තියෙනවනේ. මම හිතන්නේ ඒගොල්ලොන්ගේ මම හිතන්නේ සමාජ මාධ්‍යවල සංවිධානය වෙවුණු ටීම්ස් විදියට ඒගොල්ලෝ මේ ප්‍රශ්නේදී මේ මැදිහත් වෙලා ඒගොල්ලෝ සමාවගත යුතුයි එහෙම ලොකු ප්‍රචාරයක් අරන් ගියා. මේකට Cathay Pacific ගුවන් සමාගම අවසානයේ තීරණය කළා. ඒ කියන්නේ මේ අදාළ සිද්ධිය සම්බන්ධයෙන් ඒ වෙලාවේ දෙවේ හිටපු ඒ සිද්ධියට මුහුණ දුන්නු ගුවන් සේවිකාවන්ට දඬුවම් දෙන්න ඕන කියලා. උන් මේ වෙනකොට මම හිතන්නේ නිරපල තියෙනවානේ සේවයෙන් නිරපන්න තුන් දෙනෙක්. ඉතින් Cathay Pacific ගැන කතා කරනකොට බොහොම හොඳ ගුවන් සමාගමක්. බොහොම හොඳ සේවයක් දෙන ගුවන් තමයි. හැබැයි පහුගිය කාලේ අපි දැක්කා කොවිඩ් වසංගතයට සාපේක්ෂව බොහොම පහළ මට්ටමක ඉඳලා සේවකයන් පවා යම් අඩු කරලා තමයි හිටියේ. දැන් ආයේ පොඩ්ඩක් නැගිටගෙන ඉන්න වෙලාව තමයි මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න උනේ. මම හිතන්නේ මේ ඉතා ඉක්මන් පරීක්ෂණයක් තියලා තමයි ඒගොල්ලෝ මේක කරලා තිබුණේ. මේ අර Cathay Pacific එකේ CEO ප්‍රධාන විධායක නිලධාරියා රොනල්ඩ් ලැම් ඒ මහත්මයා මේ මම හිතන්නේ සිද්ධිය පිළිබඳ කීප වතාවක් සමාව අරන් තියනවා කියලා තමයි මේ පිටවේ බඩි වල වාර්තා කරලා තිබුණේ විශේෂයෙන් චීනේ. සහ මේ ඔවුන් මම හිතන්නේ ගොඩක් ඒගොල්ලොන්ටත් ප්‍රශ්නයක් වුණා. මොකද ඒගොල්ලෝගේ මම හිතන්නේ ලොකුම මාකට් එක චීනෙන් තමයි ඉන්නේ. මේක ප්‍රශ්නයක් වුණොත් ඉතින් ඒගොල්ලෝගේ යාලයින් එකට ලොකු ඉෆෙක්ට් එකක් වෙයි කියලා තමයි මම හිතන්නේ ඒගොල්ලෝ ටක් ගාලා ඇක්ෂන්ස් ගත්තේ. මේ හඬපටේ නම් වැඩ කළා. ඒ හඬපටේ නම් හොඳටම වැඩ කරලා තිබුණා.